ධර්මානුශාසනාව වැඩමවා හිඳින ගෞරවනීය දේශකයන්න් වහන්සේ මිනුවන්ගොඩ යටියන ශ්‍රී සුදර්ශන ජාත්‍යන්තර භාවනා මධ්‍යස්ථානයේ ප්‍රධාන අනුශාසක පූජ්‍යපාද ගම්පහ සිරිසීවලි ස්වාමින් වහන්සේ. ගෞරවනීය දේශකයන්න් වහන්සේට දැහැත් වට්ටිය පූජා කිරීම සඳහා මා ඉතා ගෞරවයෙන් ආරාධනා කරනවා. හර්ෂ පෙරේරා මැතිතුමාට ඒ වගේම මල් වට්ටිය පූජා කිරීම සඳහා ආරාධනය පින්වන්ත නාලිනී පෙරේරා මැතිණියට. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ අමරදේව මැදිරියේ පටිගත කරන මෙම ධර්මදේශනය SLBC ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේත් ඩයලොග් ටීවී 25 පියෝ ටීවී 94 ජය රූපවාහිනිය ඔස්සේද විකාශය වෙන වග සිහිපත් කරන්නට කැමැති. අද ධර්මදේශනාවේ දායකත්වයන් එල් කුඹල්වෙල DAL නාලිනී පෙරේරා මැතිණිය ප්‍රධාන පවුලේ සියලු දෙනා, රත්නපුර ලෙල්ලෝපිටිය WB චතුරංගනී මහත්මිය ඇතුළු පිරිස, කුරුවිට මෙල්ලවිටිය ලක්ෂී මල්දිනී සුමනවීර මෙනවේගේ පවුලේ සියලු දෙනා, පස්යාල නුවරපාර LS බණ්ඩාර මහතා සමග, කළුතර උතුර හොරණපාර ලලිතා මානෙල් ලියනගේ මහත්මිය ප්‍රධාන පිරිස. සදහවතුනි, ධර්මශ්‍රවණය සඳහා තිසරණ සහිත පංචශීලය සමාදන් වීමට අපි නමස්කාරය කියමු. අවසරයි ස්වාමීන් වහන්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. တတိယම්පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယම්පි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယම්පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယම්පි ධම්මං සරණං ගච්ඡාමි. တတိယම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංචශීලං ධම්ම සාදුකං සුරක්කිතං කත්වා අප්පමාදේන සම්පාදේ තබ්බන්ති. ආමබන්තේ සාදු සාදු සාදු. සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා. සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මසවන කාලෝ අයං බදන්තා. ධම්මසවන කාලෝ අයං බදන්තා. ධම්මසවන කාලෝ අයං බදන්තා. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස.
නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස අනිත්‍ය සංඥා භික්ඛවේ භාවිතා සබ්බං කාමරාගං පරියාදීයති සමෝහಂತಿ අනිත්‍ය සංඥා භික්ඛවේ භාවිතා සබ්බං රූපරාගං පරියාදීයති සමෝහಂತಿ අනිත්‍ය සංඥා භික්ඛවේ භාවිතා සබ්බං අරූපරාගං පරියාදීයති සමෝහಂತಿ අනිත්‍ය සංඥා භික්ඛවේ භාවිතා සබ්බං අවිජ්ජා පහීයන්ති අනිත්‍ය සංඥා භික්ඛවේ භාවිතා අස්මිමානං පහීයන්ති අනිත්‍ය සංඥා භික්ඛවේ භාවිතා විද්‍යා විමුක්ති ඵල සච්චිකිරියාය හෝති තී ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත පින්වත්නි මේ පින්වත් හැම දෙනාට සම්බුදු සරණයි සදහම් පිහිටයි සංඝ රැකවරණයි ශ්‍රී ලංකා ගුවන් සංස්ථාවේ සදීසිය සේවේ සිසුරවා හරිනු ලබන තථාගත ධර්ම දේශනාවකට සම්බන්ධ වීමටයි දැන් මේ පින්වත් හැම දෙනාම සැදී පැහැදී බලාපොරොත්තු වෙන්නේ. අද සද්ධර්ම දේශනාවේ මාතෘකාව තථාගත බුදුපියාණන් වහන්සේ විසින් දේශනා කළා වූ ශ්‍රේෂ්ඨ රත්නම දේශනාවක් තමයි මාතෘකාවසින් ගත්තේ. ඒ දේශනාවෙන් මේ සත්‍යයාගේ හිත තුළ තියෙන හිත තුළ කැකෑරීම තියෙන කාමරාග පටිග ආදී කොට ගත්තා වූ කාම සංඥා රූප සංඥා අරූප සංඥා ඒ අවිද්‍යා ප්‍රහාණයන් සඳහා වැඩි යුතු පිළිපැදිය යුතු ක්‍රමවේදයන් හෙවත් කර්මස්ථානය ගැන තමයි අද මාතෘකාවසින් ඔය පින්වතුන්ට ඉදිරිපත් කළේ. ඉතින් ඒ දේශනාවේ විස්තර පැහැදිලි කරන්න ප්‍රථම ඔය පින්වතුන්ගේ අවධානය මේ සද්ධර්ම දේශනාව සඳහා යොමු කිරීම චිරාගත චාරිත්‍රයක්. බුදුපියාණන් වහන්සේ පවා ඒ දේශනාවල් පැවැත්වීමට ප්‍රථම ශ්‍රාවක ශ්‍රාවිකාවන්ගේ අවධානය යොමු කරගෙන තියෙනවා. කෙටියෙන් පවා බුදුහාඳුරෝ දේශනා කරනවා සාදුකම් මනසිකරෝත දේශිස්සාමි. මහණෙනි හොඳින් ශ්‍රවණය කරන්න තමන් වහන්සේ ධර්මයේ දේශනා කරනවා. ඕහිත සෝතෝ ධම්මං සුනාති තවත් විදිහකින් උන්වහන්සේ පැහැදිලි කරනවා තවත් විස්තරාත්මකව. ඕහිත සෝතෝ ධම්මං සුනාති සුත්වා ධම්මං ධාරේති යොමු වූ කන් ඇතුව ධර්මයේ අහන්ඩ. එතකොට ඊළඟට සුත්වා ධම්මං ධාරේති අසාගත්තා වූ දහම දරාගන්ඩ. ඉතින් මේ දරා ගැනීම සඳහා පින්වතුනි අපිට හොඳ මානසික තත්ත්වයක් තියෙන්න ඕන. ඒ මානසික තත්ත්වය ඇති කරගන්න අපිට තවත් ක්‍රමවේද බුද්ධ දේශනාවේ තියෙනවා. ඒ හිතේ තියෙන කෙලෙස් පංච නීවරණයන් භාවනාවකින් විස්කම්බන ප්‍රහාණය කරගත්තොත් හොඳට මනස ශක්තිමත් වෙනවා. එතකොට තමයි විදර්ශනා භාවනාව දිනු කරගන්න හිත පිසිදු කරගන්න දස සංයෝජන නැති කරගන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඔය පින්වතුන් අහලා තියෙනවා ඔය මේ ප්‍රතිපත්ති පූජාවේ තියෙනවා අවස්ථා තුනක්. සීලයෙන් සමාධියට සමාධියෙන් ප්‍රඥාවට. සීල සමාධි ප්‍රඥාවනේ. ඔය තමයි ත්‍රිශික්ෂාව කියලා දේශනාවේ සඳහන් වෙන්නේ. ඒක තියෙන මේ සමාධිය කියලා වචනය සමාධියෙන් කරන්නේ අර මනස ශක්තිමත් කරගන්නවා. එතකොට මනස ශක්තිමත් කරන්න මොනවද කරන්න තියෙන්නේ? පංච නීවරණ නැති කරන්න ඕන. ඉතින් ඒ පංච නීවරණ නැති කරන්න කළ යුතු ප්‍රතිපදාව මොකද්ද? සමත භාවනාව. ඉතින් බුදු දේශනාවේ බොහොම පහසුවෙන්
ඒ භාවනාව වඩන හැටි කියා දීලා තියෙනවා සතිපට්ඨාන සූත්‍රයේ ආනාපාන පබ්බය. හිත හුස්ම රැල්ලට විතක්ක කරගෙන අරමුණු කරගෙන එක්තැනක ඉඳගෙන සිත ඒකාග්‍ර කරගන්න පුළුවන් වෙනවා. එතකොට එයාගේ හිත කාමාවචර සිතුවිලි නිදහස් වෙනවා. පළවෙනි ධ්‍යාන තලයට දෙවෙනි ධ්‍යාන තල තුන හතර කියනවා චතුත්ථ ධ්‍යානෙ දක්වා ඒ සිත ඉහළට ඇදීගෙන යනවා. ආන්ගේ අවස්ථාවටපත් වෙනවා නම් එයාගේ හිත මැදහස් සිතක් බවට පත් වෙනවා. මධ්‍යස්ථ සිතක් උපේක්ෂක භාවයේ කියලා කියන්නේ ඒකයි. ආනිකට කියන සමතය කියලා. ඉතින් ඒක ටිකක් දිග වැඩපිළිවෙලක්. ඉතින් ආර්යයන් වහන්සේලා ළඟට ඇවිල්ලා ඒ ක්‍රමවේදයන් ඉගෙන ගත්තොත් අපිටත් මන ශක්තිමත් කරන්න පුළුවන්. මන විස්සිප්තව නම් ඒ දහම දරා ගන්න බෑ. දුර්වල මනසකින් කොහෙත්ම සත්‍ය දකිටත් බෑ. ඒ නිසා බුදුහාඳුර එතෙන්දී දේශනා කළ තියෙන්නේ ඕහිත සෝතෝ ධම්මං සුනාති සුත්වා ධම්මං ධාරේති. අසාගත්තා වූ ධර්මයේ දරා ගන්න නම් මන ශක්තිමත් වෙන්න ඕන. පින්වතුනි අපේ ආයතන හයක් තියෙනවා. ඇස කන නාසය දිව කය මන. ඔයින් ප්‍රධානම ඉන්ද්‍රිය තමයි මන ඉන්ද්‍රිය. මන ඉන්ද්‍රිය. එතකොට ඒ මනට අදාළව තියෙනවා හැකියාවල් හතරක්. මානසික ශක්තිය අනුව අපිට තියෙන හැකියාවන් හතරක්. ඒ හතර බුදුහාඳුනෝ දේශනා කරන උග්ගටිඤ්ඤ. ඒ මානසික ශක්තිය තියෙනවා නම් වහා සත්‍ය දකින්න පුළුවන්. අවබෝධ කරගන්න පුළුවන්. තමන් දැනගෙන තියෙනව දහම මුල මැද අග හොඳට සම්බන්ධ කරලා මේ දේශනාවෙන් දේශකයාණන් වහන්සේ ඉදිරිපත් කරන්නේ මේකයි කියලා එයාට හොඳට අවබෝධ කරගන්න පුළුවන් වෙනවා. උග්ගටිඤ්ඤ කියන්නේ ඒ අය. ඒතර උග්ගටිඤ්ඤ බව ඇති වෙන්නේ මොකක් නිසාද? අර මන ශක්තිමත් නිසා. ඊළඟට තවත් තියෙන ක්‍රමයක්. ඒක ඊටත් චුට්ටක් අඩු ගතියක් තියෙන මානසික අඩුභාවයේ අඩු බවක්. ඒකට කියන්නේ විප්පටිඤ්ඤ. ඒකත් දේශනා මැද භාගයේදී සත්‍ය දකින්න පුළුවන්. ඊළඟට තියෙන ඤෙය්‍ය කියලා. ඤෙය්‍ය කියලා කියන්නේ ජීවිත කාලයේදී කොහම හෝ මාර්ගඵල ලැබලා මේ සසරින් එතෙර වෙන්න ශක්තිය ලැබෙනවා. සමහර කල්සක් ඉන්නවා ඒ ඇයිට කිසිම දෙයක් ඒ ධර්මයෙන් සම්බන්ධයෙන් දැනීමක් එන්නේ නැහැ. ඒ ඇයිට කියන්නේ පදපරම. එතකොට මේ අවස්ථා හතරම තියෙන්නේ මොන ඉන්ද්‍රියට සම්බන්ධ වෙලාද? මනට. මන ඉන්ද්‍රිය තියෙන අවස්ථා හතරක් උග්ගටිඤ්ඤ විපිරිතඤ්ඤ ඤෙය්‍ය පදපරම. ඉතින් මේ වෙලාවෙත් අපි ඒව ගැන මතක් කරන්න ඕන. මොකද ඕගොල්ලෝ මේ ධර්ම මාර්ගය යනවා නම් ඔය බුද්ධ දේශනාවේ පැහැදිලි කරලා තියෙනවා ඔය මන කියන ඉන්ද්‍රිය ගැන අපි හොඳ දැනීමක් ඇති කරගන්න ඕන. ඒ මන ශක්තිමත් කරන්න නම් සමතය දිනු කරන්නම ඕන. ඒ නිසා තමයි ධාරණ ශක්තිය ඇති වෙන්නේ ඒකෙන්. ධාරණ ශක්තිය සුනාත ධාරයේත කරාත කියලා තියෙන්නේ. ඉතින් ඒ නිසා බුදුහාඳුරෝ දේශනා කරනවා ඒතු විඤ්ඤෝ පුරිසෝ. හොඳට කියන දේ තේරුම් කරගන්න පුළුවන් අයට තමයි දහම අවබෝධ වෙන්නේ. පඤ්ඤාවන්තස්සයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස කියලා තියෙන්නේ. ප්‍රඥාවන්තයන් සඳහා පමණයි මගේ දහම ප්‍රත්‍ය වෙන්නේ. කියන දේ තේරුම් කරගන්න බැරි අයට ඒ දහම පිහිටන්නේ නැහැ. ඉතින් ඔය පිංගතුන් හොඳින් කල්පනාවෙන් අහන්න ඕන. විඤ්ඤෝ පුරිස දැන් පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ හීති කියලා දේශනා තියෙනවානේ. තමාගේ හිතම හිත ස්වාමියා කරගෙන හිතෙන් දැනුවත් වෙන්න ඕන. හිතෙන් දැනුවන්න නම් හොඳ මානසික ශක්තියක් තියෙන්න ඕන. ඊළඟට ඒතු විඤ්ඤෝ පුරිසෝ අසටෝ අමායාවි උජු ජාතිකෝ. සටකපට වෙන්න බෑ. මායාකාරී ස්වභාවයක් තියෙන්න බෑ. උජු ජාතිකෝ කියන්නේ මේ සංසාරෙන් එතෙර වෙනවා කියන කැමැත තියෙන්න ඕන. නැත්තම් නිවන් දකින්නත් බෑ. ඒ නිසා ආමිෂ පූජාවෙන් කොහෙත්ම සංසාරයෙන් නිවන් දකින්න බෑ. මේ ශාසනය තියෙන පිංගතුනි පූජා දෙකක්. එකක් ආමිෂ පූජාව, අනිත් එක ප්‍රතිපත්ති පූජාව. ආමිෂයේ සසර සඳහාය. නිවනට කොහෙත්ම බලපාන්නේ නැහැ ඒක. ආමිෂයේ ඉතින් සසරේ ගමන් කරන්න ආව සත්‍යයට හොඳ තැනකට යන්න පුළුවන් හැකියාවක් එයින් ඇති කරලා දෙනවා. හොඳ තැනකට ගිහිල්ලා ඉතින් සැපයි කියලා නම් සසරක් බුදුහන් දේශනා වෙනන්නේ නැහැ. අසුරු ගහන මොහොත බුදුහාඳුරු දේශනා කළ තියෙන දුක් ගොඩක්. ඉතින් සසර දුක් ගොඩකට යන්න කිසිම
ප්‍රඥාවන්තෙක් එක මොහොතක්වත් හිතන්නේ නැහැ. නිසා ඔබෙන් පිටින්වතුම් කල්පනා කරන්න ඕන බුද්ධිමත්ව හිතන්න. මේ අපිට ලැබිලා තියෙන උත්තර මනුෂ්‍යාත්ම භාවයෙන් මේ සංසාරයෙන් ඈතර වෙන්න නම් අපි ප්‍රතිපත්ති පූජාවට යන්න ඕන. ආමිෂය සසර සඳහාය, ප්‍රතිපත්තිය නිවන සඳහාය. පඤ්ඤාවන්තසයන් දම්මෝ නායන් දම්මෝ දුප්පඤ්ඤස්ස කියන දේ තේරුම් කරගන්න බැරි අය සඳහා මගේ දහම ප්‍රත්‍ය වෙන්නේ නැහැ. ඉතින් ප්‍රඥාවන්තයන් සඳහා පමණයි කියලා දේශනා කරේ ඒකයි. අසතෝ අමායාවි උද්දු ජාතිකෝ නිවන් දැකීමේ කැමැත තියෙන්න ඕන. අහමනුසාසාමි අහන් ධම්මන් දේශේමි. ආන් ඒ අයට බුදුහාඳුරු අනුශාසනා කරනවා. ධර්මයේ දේශනා කරන මොකද්ද මේ දෙකක්? අනුශාසනා කරනවා කියලා එකක් තියෙනවා, ධර්මයේ දේශනා කරනවා කියලා එකක් තියෙනවා. මෙතන දෙකක්. අනුශාසනා කරනවා කියන්නේ හිතේ කෙලෙස් නැති කිරීම සඳහා ප්‍රතිපත්ති පූජාවට යන්න ඕන. අනුශාසනා කරනවා කියන්නේ නරකයි කියන දේවල් හිතින් අයින් කරන්න ඕන. සබ්බ පාපස්සකරණෝ. සියලු පව් අත්හරින්න ඕන. පස් පව් අත්හැරලා, අට පව් අත්හැරලා, දස පව් අත්හැරලා නිවන් දකින්න බෑ. ඒවා මේ ජෛන ධර්ම. ඒවලින් නිවන් දකින්න බෑ. නිවන් දකින්න නම් සියලු පව් අත්හරින්න ඕන. සබ්බ පාපස්ස පහීන කියලා තියෙන තැනට එන්න ඕන. හිත දිනුනු කරනවා කියන්නේ ඒකයි. ඉතින් ඒක එක පාට කරන්න බැරි වුණත් ටිකින් ටික ටිකින් ටික අපිට කරගන්න පුළුවන්. මේ ලෝකයේ මනස ශක්තිමත් එකම සත්ව වර්ගයා මනුෂ්‍යතාවයි. ඊටහා සත්වයක ලෝක ධාතුවේ පහළ වෙන්නේ නැහැ. දිවියන්ටවත් බුදු වෙන්න බෑ. බ්‍රහ්මයන්ට බුදු වෙන්න බෑ. කිසිම සත්වයකට බුදු වෙන්න බෑ. මනුෂ්‍යතාවට විතරයි බුද්ධත්වයට පත් වෙන්න පුළුවන්, සර්වතාඥාණයට එන්න පුළුවන්. ඒ නිසා අපි ඒ භවයට ඇවිල්ලා තියෙන මනුෂ්‍යත්ව භාවය ලබා ගත්තා වූ අපි. බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ මොකද්ද? දුර්ලභංච මනුෂ්‍යත්වං. දුර්ලභංච දේවත්වං කියලා නැහැනේ. දේවත්වය හොඳ නම් බුදුහාමුදුරුවෝ මුලවට දෙන්නේ මොකක් කියලාද කියන්නේ? දේවත්වය ශ්‍රේෂ්ඨයි කියනවා නේද? දුර්ලභංච බ්‍රහ්මත්වං කියලා කොහෙවත් තියනවද නැහැ. එහෙනම් බ්‍රහ්මත්වයටත් වැඩිය, දේවත්වයට වැඩිය ශ්‍රේෂ්ඨම භවය මොකද්ද? මනුෂ්‍යත්ව භාවය. හැබැයි මේක හොඳ වෙන දෙයකට නෙවෙයි, මාර්ගඵල ලබා නිවන් දැකීම සඳහා පමණයි. භවය හොඳ වෙන දෙයකට නෙවෙයි, නිවන් දැකීමට පමණයි. ඊට එහා දෙයක් මේකෙන් බුදු කෙනෙක් ප්‍රාර්ථනා කරන්නෙත් නැහැ, බුදුහාඳුර පෙන්නලත් නැහැ. මෙතනින් එහා දෙයකට යන්න උන්වහන්සේලා මාර්ග උපදේශකත්වය දෙන්නෙත් නැත. හොඳයි. ඉතින් ওই කාරණාව තියෙන්නේ බුදුහාඳුරෙන් දේශනාවල් තියෙන්නේ සබ්බ පාපස්ස පහිනකින් තැන් තෙන්න ඕන. ආනිසා තමයි අහමනුසාසාමි කියන්නේ. මම ධර්ම දේශනා කරනවා, අහන් ධම්මං දේශේමි. ප්‍රත්‍ය අවබෝධ කරගන්න ඕන. දස සංයෝජන නැති කරගෙන ඒ ප්‍රතිපදාවට එන්න ඕන. බෝධිපාක්ෂික ධර්ම හිත තුළ වඩන්න ඕන. සතර අධිපට්ඨානිය, සතර සම්‍යප්ප්‍රදාන, පංචේන්ද්‍රිය, පංච බල, සත්‍යබුද්ධං, අරහතාග මාර්ගය. මේවා තමයි බුද්ධ විෂය. ඒ විෂය අපි ප්‍රගුණ කරගත්තොත් අපිට මේ භාවේදී මාර්ගඵල ලබන්න පුළුවන්. ඒ විෂය ධාරාව තමයි බුදුහාඳුරු දේශනා කළ තියෙන්නේ කළ යුතු දේ, කළ යුතු දේ, කළ යුතු දේ, වැඩි යුතු දේ, වැඩි යුතු දේ. සබ්බ පාපස්සකරණං කුසලසුප සම්පදා. අහමනුසාසාමි අහං ධම්මං දේශේමි. මම අනුශාසනා කරනවා නරකයි කියන දේවල් අතහරින්න, හොඳ දේවල් කරන්න. ඔන්න ඔය ප්‍රතිපදාවට ගියොත් අපිටත් මේ භවයේදී මාර්ගවල ඵල ලබනවා කියන එක හෝම පාස්යෙන් කරන්න පුළුවන්. සුඛා පටිපදා කිප්පා බිඤ්ඤා. බොහොම පාස්යෙන් නිවන් දකින්න පුළුවන්. ඊළඟට අපි යමු පින්වත් වෙන. ඊට පස්සේ බුදුහා දේශනාල තියෙන අහමනුසාසාමි අහං ධම්මං දේශේමි. යතානු සිට්ඨං තථා පටිපද්දමානෝ. තමන් වහන්සේ දේශනා කරන විදිහට මේ ප්‍රතිපදාවට ගියොත් නිච්චරස්සේව සාමඤ්ඤස්සති සාමන්දකිති. නොබෝ කාලයකින් දින හතක් තුළදී සෝවාන් වෙන්න පුළුවන්, අවුරුදු හතක් තුළදී රහත් වෙන්නත් පුළුවන්. එච්චර සාන්දෘෂ්ටික දහමක් තමයි මේ ලෝක ධාතුවේ සම්බුද්ධ දේශනාව. සම්දිට්ඨිකයි, අකාලිකයි, ඒහිපස්සිකයි, ඕපනායිකයි, පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ හේති. ඔහමයි දහමේ ගුණ. ඉතින් ඒ වගේ දහමක් ඇති ලෝක ධාතුවක තමයි අපි උප්පත්ති ලැබුවේ. මනුෂ්‍යාත්ම භාවයක් ලබාගෙන මේ පුණ්‍ය භූමිය අපි උපත ලැබුවා. ඒ නිසා ඔය පින්වත්තුන් හැම කෙනෙක්ම මේ දේශනාවල් අහන හැම කෙනෙක්ම මතේ තියාගන්න ඕන, ප්‍රතජ්ජන තත්වේ මැරුණොත් ඒක නින්දිත මරණයක්. ප්‍රතජ්ජන තත්වේ මැරුණොත් ඒ මනුෂ්‍යාත්ම භාවය ගැන කිසිම
අගයක් වටිනාකමක් දෙන්න බෑ. අවමසින් සෝවන් ඵලයටවත් පත් වෙලා මේ භව නිරෝධිය සඳහා ඕගොල්ලෝ ප්‍රතිපදාවට එන්න, ඒක තමයි ශ්‍රේෂ්ඨ මරණයකට ඔය අයට මුහුණ දෙන්න පුළුවන් වෙන්නේ. ශ්‍රේෂ්ඨ මරණයක් භද්‍රෝ කාලක්‍රියාව කියන්නේ ඔන්නෝගයි. යහපත් කලුරිය කිරීමකට අපි සූදානම් වෙන්න ඕන මේ ධර්ම මාර්ගයට අනුගත වුණොත්. හොඳයි, ඔන්න කාරණා ඉතින් ඉස්සෙල්ලාම පොඩ්ඩක් මතක් කරගන්න. ඉතින් බුදුහාඳුරුත් ඔය විදිහට ඒතු විඤ්ඤෝ පුරුෂෝ අසතෝ අමායාවි උදුජාතිකෝ අහමනු සාසාමි අහන් ධම්මන් දේශයමි යථානු සිත්තන් තතා පටිපජ්ජ මානෝ නිචිරස්සේව සාමඤ්ඤස්සති සාමන් දක්කති. නොබෝ කාලයකින් මේ සත්‍ය අවබෝධකරගෙන මාර්ගඵල ලබන්න පුළුවන් ස්වාකාත ධමක් තමයි මහණෙනි මං ඔබ වහන්සේලාට දේශනා කරන්නේ කියලා උන්වහන්සේ පැහැදිලි කරනවා. ඉතින් ආන්ගේ සද්ධර්මයෙන් බිඳක් තමයි අද ඔය පිංවත්තුන්ටත් අපි ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. පිංවත්තුනි, අපි කොයියම් වේලාවක හරි මේ ජීවිතයෙන් සමුගන්නවා. ඒ කියන්න බෑ. ඉතින් බුදුහාඳුරෝ දේශනා කරනවා ඒ ජීවිතයෙන් සමුගන්නා ඔය සම්මුති මරණය කියලා තියෙන්නේ. සම්මුති මරණය වෙන අවස්ථාවක් බුදු දේශනාවේ තියෙනවා. ආයුක්ඛය මරණය, කම්මක්ඛය මරණය, උභයක්ඛය මරණය, උපච්ඡේදක මරණය. ওই හතරෙන් එකකදී අපි මේ ජීවිතයෙන් සමුගන්නවා. ඉතින් කොයි අවස්ථාවකට මොන දෙන්න වෙයි දන්නේ. සමහර අය ආයුෂ වෙරලා මේ ජීවිතෙන් සමුගන්නවා, සමහර අය කර්ම වෙරලා මේ ජීවිතෙන් සමුගන්නවා, සමහර අය මේ දෙකම වෙරලා මේ ජීවිතෙන් සමුගන්නවා, සමහර අය හදිසි අනතුරකින් ජීවිතෙන් සමුගන්නවා. දැන් ඔය පිංගුතුන් දන්නවා පසුගිය කාලේ ලෝකේ කෝටි ගානකට කිට්ටු ගානක් හදිසි අනතුරකින් ජීවිතෙන් සමුගත්තා. ඔය හදිසි අනතුරු නැත්තේ බ්‍රහ්ම තලවල දිව්‍ය තලවල නෑ. මේ මනුෂ්‍ය තලයේ සත්වයන්ටයි සතර අපාගත සත්වයන්ට තියෙනවා. හැබැයි නරකයේ ආදී ස්ථානවලත් හදිසි අනතුරු නෑ. ඒවල අනුමානියම කර්මය ගෙවල එන්න ඕන. ආයුෂයත් එහෙමයි, කර්මයක් ගෙවන්න දෙනවා. ඒ නිසා අපිට බරපතල විදිහට බලපාන මරණයක් තමයි උපච්ඡේදක මරණය. උපච්ඡේදක දැන් නම් බොහොම ඉස්සන හුඟක් කල් ජීවත් වෙලා මැරෙනවා. දැන් නම් එහෙම නෙවෙයි, පිටා ඉක්මනින් යන්නත් වෙනවා නේද. අපි යන්න සූදානම් වෙමු. සූදානම් වෙනවා කියලා කියන්නේ දැන් අපි ඒ ගැන කතා කරමුකෝ. එතකොට ඔය හතරෙන් එකකදී ජීවිතයෙන් සමුගන්නවා. දැන් මේ අපේ ජීවිතයේ තියෙන පින්වත් වෙන හිත කියලා එකක්. ජීවිත පැවැත්ම කියන්නේ සිතයි කයයි දෙක එකතුවනේ. ජීවිතය කියන්නේම සිතයි කයයි දෙකේ එකතුව. එතකොට දැන් ඔකේ ක්‍රියාකාරීත්වය කොතනද තියෙන්නේ? හිත තුළද කය තුළද? හොයාගෙන ගියාම අපිට පැහැදිලිව දැනගන්න පුළුවන් කය තුළ කිසි ක්‍රියාකාරීත්වයක් නැහැ. කය තුළ කිසි ක්‍රියාකාරීත්වයක් නැහැ. ක්‍රියාකාරීත්වය තියෙන්නේ හිත තුළ. එතකොට ඒ ක්‍රියාකාරීත්වය ඉක්ුත් උනා වූ කයවල් ඕගොල්ලෝ දැකලා ඇති. ඒවා තමයි මරණය කියන්නේ. මලමිනී කියන්නේ ඒ කයට සම්බන්ධ වෙලා තිබුණා වූ සිත. මලමිනී කියන්නේ කයකට සම්බන්ධ වෙලා තිබ්බ සිත ඒ කය අතහැරලා ගිහිලා තියෙනවා. බුද්ධ දේශනාවේ තියෙන චුද්දෝ අපේත විඥානෝ නිරත්තංව කලින්ගරං. විඥාන ධාතුව ඒ කය අතහැරලා ගියාම සොහොන්දර කැලලක් වගේ බිමට වැටෙනවා. ආයුස්මාච විඥානං යදා කායංච ජහන්තිමා අපවිද්දෝ තදාසෙති නිරත්තංව කලින්ගරං. ආයසයත් උෂ්ණස්ත්‍යත් විඥාන ධාතුවත් යම්කිසි දවසකදී මේ කය අතහැරියාම ඔය කය සොහොන්දර කැලලක් හා සමාන බිමට වැටෙනවා. අපි කාටත් ඕක වෙනවමයි, අනිවාර්යෙන් වෙනවෑ. බොහොම කල්පනාන් ඉන්න ඕන. හොඳයි, එතකොට විඤ්ඤාණ ධාතුව පහ වෙනවා කියලා කියන්නේ සිතක ක්‍රියාකාරීත්වය ඔය කය අතහැරලා යනවා. එතකොට පින්වත්නේ, ඔය සිත නිකුත් වෙන අවස්ථාවේදී අපිට නිමිත්තක් එනවා. අවසාන චුතිතිත්තේ කියලා කියන්නේ ඒකනේ. චුතිතිත්තේ නිර්මාණය වෙන්නේ මෙහෙමයි. ආසන්න කම්ම නිමිත්ත, ආචින්න කම්ම නිමිත්ත, කටත්තා කම්ම නිමිත්ත, ගරු කම්ම නිමිත්ත. ඔය හතරෙන් එකක් එනවා. ආසන්න කම්ම නිමිත්ත කියලා කියන්නේ මැරෙන්න පෙර ආතුව යම්කිසි කෙනෙක්, සමහර විට දැන් අපි දන්නවනේ බොහෝම වයසක කට්ටියට
ජීවිතෙන් සමුගන්න ඔන්න මෙන්න කියද්දි අටපිරිකර පූජා කරනවා, ධර්ම දේශනා පවත්වනවා, හාඳුනමක් වඩම්මනවා, දන් ටිකක් දෙනවා. ඒ වගේ පින් අතේ වැඩ කටයුතු කරලා අර එයාගේ හිත ඒ අවසාන චුතිත්තේ යහපත් කරන්න වටපිටාවේ ඉන්න අය දෙමව්පියෝ වෙන්න පුළුවන්, ඥාතීන් වෙන්න පුළුවන්, දූ දරුවෝ වෙන්න පුළුවන්. එහෙම කරන අවස්ථා තියෙනවා. ඒක හොඳයි, වැරදක් නෑ. හැබැයි ඒ විදිහට මේ කියලා විශ්වාස නෑ. අපි අර යහපත් උත්පතක් ඒ යන කෙනාට ලබා දීම සඳහා සම්‍යක් ප්‍රයෝගයක් කරන්න උතන. සම්‍යක් ප්‍රයෝගයක් නේ කරන්නේ. ඒකින් කොහොම හරි හිත හදනවා මේ මරණ මොහොතේදී හොඳ හිතකින් මේ ජීවිතෙන් සමුගන්නට. ආසන්න කර්ම කියන්නේ ඒකයි. ආචින්න කියන්නේ පුරුදු කරපු දේවල්. බොහෝ කාලයක් දන් දෙනවා, හොඳ වැඩ කරනවා. සමහර ඒවා තියෙන නරක වැඩක් තියෙන, හොරකම් කරනවා, දුරාචාරය ආදී කටයුතු. ඉතින් ඒ වගේ ඒවත් පුරුදු පුහුණු කරපු දේවලුත් එයාට එන්න පුළුවන්. ඒවත් ඒකම එනවා කියලා කර්මයේ අවිනිශ්චිතයි. ඒකත් මතේ තියාගන්න. ඒක එයි කියලා විශ්වාසයකුත් නැත. ඊළඟට තියෙනවා කටත්තා කර්ම. කටත්තා කර්ම කියන්නේ ඊතර බරපතල නැහැ. හුඟා පින් කරලත් නැහැ. හුඟා පව් කරලත් නැහැ. එහෙම අයටත් ආන් ඒ වගේ කර්ම සිතක් නිමිත්තක් වශයෙන් එන්න පුළුවන්. ආනිකට කියන කටත්තා කර්ම. ওই හතරෙන් ওই තුනෙන් දැන් හතරෙන් තුනක්නේ. ආසන්න කර්ම නිමිත්ත, ආචින්න කම නිමිත්ත, කටත්තා කර්ම නිමිත්ත. තව එකක් තියෙනවා ගරු කර්ම. ඔන්නෝග තමයි බරපතල විදිහට සත්‍යයට බලපාන්නේ. දැන් අපි දැන් ඕගොල්ලෝ ගරු කර්මයක් කරලා තියෙනවා නම් ඕගොල්ලන්ට ආසන්න කම්ම නිමිත්තෙන්නෙත් නැහැ, ආචින්න කම්ම නිමිත්තෙන්නෙත් නැහැ, කටත්තා කර්ම නිමිත්තෙන්නෙත් නැහැ. එන්නේම ගරු කර්මයක්. දැන් එහෙනම් අපි මොකද කරන්න ඕනේ? මේ ගරු කර්මයක් කරන්න ඕනේ. ගරු කර්මයක් කරන්න හැටි කියා දෙන්නම්. ඕගොල්ලෝ අහලා තියෙනවා මේ ගරු කියන්නේ මොකද්ද? ආනන්තරී වචනය. තව වචනයක් තියෙනවා ආනන්තරී. ආනන්තරී කිව්වත් එකයි, ගරු කියලා කිව්වත් එකයි. දැන් ඕගොල්ලෝ දන්නවනේ මේ ආනන්තරිය කර්ම කිව්වහම විශේෂයෙන් අපිට මතක් වෙන්නේ පංචානන්තරිය කර්ම. ඕගොල්ලෝ පංචානන්තරිය කර්ම කළා නැතුව ඇති නේද? පෙර භවයන් කරලා ඇති. දැන් ඒක ඔක්කොම විපාකෙ වෙන්දලා දැන් මනුෂ්‍යත්ව භවයක් ලැබුවානේ. මුගලන් හඳුනනොත් පංචානන්තරියෙන් එකක් කරලා මේ භවයේදී කොහොම හරි අවසාන චුට්ටක් තිබිලා හුරුංගෙන් ගුටි කාලා ඇටකටු කුඩු කරගෙන පරිනිර්වාණයටපත් වෙන්න උනානේ. චුට්ටක් තිබුණා. අනුසේ වශයෙන් චුට්ටක් තිබ්බා. ඒ ගරු කර්මයක විපාකෙ දෙන්න උනා. ඉතින් අපිටත් හැබැයි කොයිලා වෙයිද දන්නේ නැහැ. මේ විදිහට සංසාරෙද කරපුවා ඈ. ටික කල්පනාෙන් ඉන්න. ඉතින් ඒ නිසා දැන් මේ භවෙදී අපි කරලා නැහැ. මේ භවෙදී කරලා නිසා ඕගොල්ලෝ බය වෙන දෙයක් නැහැ. පංචානන්තරී කර්ම ගරු. හැබැයි දැන් ඊට පස්සේ දැනගන්න ඕන කුසල පක්ෂේ ගරු කර්ම මොනවාද? ඔන්නෝම තමයි අපි දැනගන්න ඕන. දහම අවබෝධ කරගෙන ඉදිරියට යන්නා වූ යෝගාවචරෝ මේ හිත ගැන හොඳ දැනීමක් ඇති කරගන්න ඕන. කුසල පක්ෂේ ගරු කර්ම මොනවාද? ඒවත් මේ පින්වතුනි තියෙනවා. ලෞකික අටක් තියෙනවා. ලෞකික අට තමයි ධ්‍යාන හතරයි සමාපatti හතරයි. ධ්‍යාන හතරයි සමාපatti හතරයි. හැබැයි ඒ අට ඒ ඒ කාන්තියම එයිද කියලා විශ්වාස නැහැ. හොඳට ඒක ප්‍රගුණ කරගත්ත කෙනාට දැන් බුදුහාඳුරු උපදින්න ඉස්සෙල්ලා ආලාරක කාලාම උද්දකාරාම පුත්‍ර භාර්ගවාස තාපසවරු ඔය ගරු කර්ම කරලා තිබ්බේ. ඒවට කියන්නේ රූපාවචර සහ අරූපාවචර ධ්‍යාන සම්පත් ලාභී උත්තමයෝ. ධ්‍යාන ලාභී බුදුහාඳුරු ඇසුරු කරානේ. ඉතින් ඒගොල්ලෝ ගරු කර්ම කරපු නිසා ඒ අය මරණ මොහොතේදී ඒ බ්‍රහ්මතල වලට ගිහිල්ලා උත්පත්ති ලැබුවා. ආනියට කියනවා ලෞකික. හොඳට මතක තියාගන්න, ලෞකික ගරු කර්ම කියන්නේ ඔන්න ඔයාලට. ඊළඟට තියෙනවා ලෝකෝත්තර ගරු කර්ම අටක්. අර වට ලෞකිකයි රූපාවචර ධ්‍යාන අතරයි අරූපාවචර සමාපත්තිය අතරයි. තව තියෙනවා ලෝකෝත්තර අටක්. ඒවා තමයි අස්ස සමාපත්තිය වලට අමතරව තියෙනවා මාර්ගසිත අතරයි ඵලසිත අතරයි. සෝවාන් මාර්ගසිත, සකෘදාගාමි මාර්ගසිත, අනාගාමි මාර්ගසිත, අරහත් මාර්ගසිත. තව තියෙනවා සෝවාන් ඵලසිත, සකෘදාගාමි ඵලසිත, අනාගාමි ඵලසිත, අරහත් ඵලසිත. ඔන්න ඔය අටට තමයි පින්වත්නි ලෝකෝත්තර ආනන්තරයේ කුසල්සිත කියන්නේ. ලෝකෝත්තර කුසල්සිත අටනේ. දැන් ඔන්න ඔය අට තමයි අපි දියුණු කරගෙන යන්න ඕන. ඔය අට තමයි දියුණු කරන්න ඕන. ඉස්සෙල්ලාම අපිට තියෙන්නේ බෞද්ධයෙක් වශයෙන් ඔන්න ඔය ප්‍රතිපදාව දියුණු කරගෙන යෑම තමයි කරන්න තියෙනින්. ප්‍රත්‍යඥ භූමියෙන් ඔය අය නිදහස් වෙන්න ඕන නම්, ඔය හිත මේ භෞතික ලෝකයෙන් නිදහස් කරගන්න ඕන නම්,
කරන්න තියෙන්නේ ලෝකෝත්තර සෝවාන් මාර්ග සිත දියුණු කරගන්න එකයි. සෝවාන් මාර්ග සිත දියුණු කරගන්න ඕන. ඒ නිසා ඉතින් ඒ සඳහා පොඩි වැඩපිළිවෙලක් තියෙන පොඩි කියලා කියන්නත් බෑ. ඒ බුද්ධානුමතයට අනුව සම්මා දිට්ඨිය ඇති කරගන්න ඕන. දැන් හිතේ තියෙනවනේ සංයෝජන දාය. දැන් අපි මරණ මොහොතේදී අපේ හිත සමග දැන් අපි කතා කරන්නේ හිත සම්බන්ධයෙන්. හිත සමග යනවා පින්වතුනි කෙලෙස් පොඩි තුනක්. ඒවා තමයි රාග දෝෂ මොහ පළවෙනි පන්තියේ කෙලෙස් පොදිය. ඊළඟට පංච නීවරණ. කාමච්ඡන්දී ව්‍යාපාදී තීන මිද්ද උද්ධච්ච කුච්ච විචිකිච්ඡා කියන පංච නීවරණ. ඊළඟට තියෙනවා දස සංයෝජන. සක්කායදීටි විචිකිච්ඡා සීලපද පරාමාස කාමරාග පටිග රූපරාග අරූපරාග මාන උද්ධච්ච අවිද්‍යා ඔය 10. ඒකට කියන්නේ දස සංයෝජන. එතකොට පළවෙනි පන්තිය කිලිස් 3යි රාග දෝෂ මොහ. දෙවෙනි පන්තිය කිලිස් 5යි පංච නීවරණ. ඊළඟට තුන්වෙනි පන්තියේ භයානක කිලිස් 10ක් තියෙනවා අපේ හිතේ. ඒකට කියන්නේ දස සංයෝජන. පැහැදිලිනේ ඔය කිලිස් පොදිය දැන් අපි ප්‍රහාණය කරන්න ඕන. ප්‍රහාණය තදංග ප්‍රහාණය විස්කම්බන ප්‍රහාණය සමුච්ඡේද ප්‍රහාණය. එතකොට සමත ඔය භාවනා වලින් කරන්නේ ඕකයි. සීල සමාධි ප්‍රඥා කියන ත්‍රිශික්ෂාවෙන් ඔය ප්‍රහාණය කරන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ආර්යයන් වහන්සේලා මුණ ගැහෙන්න ඕන. මාර්ගඵල ලබා ගත්තා උත්තම මුණ ගැහිලා කොහොමද මේ ප්‍රතිපදාවට අපි අනුවර්තනය වෙන්නේ, ඒ සඳහා කොහොමද ප්‍රවිෂ්ඨ වෙන්නේ කියලා උන්වහන්සේලාගෙන් දැනගන්න ඕන. ඒ නිසා සත්පුරුෂ සංසේවය, සද්ධර්ම ශ්‍රවණය, යෝනිසෝ මනසිකාරය, ධම්මාන්තම් ප්‍රතිපත්තිය කියන ඔය හතර අපිට අවශ්‍ය වෙනවා. ඌට කියන්නේ පූර්වක්‍ෘත්‍ය. අර ආනන්තරි කුසල සිත් දිනු කරන්න, මේ සංයෝජන නැති කරගන්න, රාග දෝෂ මෝහ නැති කරගන්න, පංච නීවර නැති කරගන්න, දස සංයෝජන නැති කරගන්න, මෙන්න මේ පූර්වක්‍ෘත්‍ය. පූර්වක්‍ෘත්‍ය අත්‍යවශ්‍යයි. සත්පුරුෂ සංසේවයේ, සද්ධර්ම ශ්‍රවණයේ, යෝනිසෝ මනසිකාරය, ධම්මාන්තම් ප්‍රතිපත්තිය, මෙන්න මේ හතර අනිවාර්යයි. ඊට පස්සේ ඕගොල්ලන්ගේ පැත්තෙන් ඕගොල්ලන්ගේ සිත් තුළ මෙන්න මේ ගුණ ධර්ම හතර වැඩෙනවා. සෝවාන් මාර්ගයේ වඩන කෙනාගේ මොනවාද? බුද්ධිය අවිච්ඡප්පසාදිය, ධම්මිය අවිච්ඡප්පසාදිය, සංඝිය අවිච්ඡප්පසාදිය, අරියකාන්ත ශීලී කෙනා ගුණ ධර්ම හතර වැඩෙනවා. ආන් ඒ හතර ටිකෙන් ටික හිතෙන් වැඩෙනවා නම් එයා මේ ප්‍රත්‍යඥ භූමිය අතහැරලා සෝවාන් මාර්ගස්ත්‍ය බවට පත් වෙනවා. ඒ සෝවාන් මාර්ගස්ත්‍ය කවදාකවත් සතර අපායට යටින්නේ නැහැ. අගන්තා නිරයන් නිරයට යන්නේ නැහැ. අගන්තා පෙත්ති විෂයන් ප්‍රේති විෂයට යන්නේ නැහැ. අගන්තා තිරච්ඡාන යෝනි තිරසං යෝනිට යන්නේ නැහැ. චතු අපාය හිත විපමුත්තු හතර අපායට යන්නේ නැහැ. නරකය, තිරසං, ප්‍රේත, අසුරනිකාය කියනව සතර අපායට යන්නේ නැහැ. එයා භව හතක් තුළදී නිවන් දැකීමට වරන් ලබාගෙන තමයි මේ භවයේ එයා නිදහස් වෙන්නේ. ඉතින් ඒ තැනට එන්න නම් දැන් අපි මොකද කරන්න ඕන? අර මුලින් සඳහන් කළා වූ බුද්ධ ආදී උත්තමයන් වහන්සේලා අනුමත කළා වූ සත්පුරුෂයන් වහන්සේලා සද්ධර්මයේ සත්පුරුෂ සංසේවයේ, සද්ධර්ම ශ්‍රවණී, යෝනිසෝ මනසිකාරය, ධම්මාන්තම් ප්‍රතිපත්තිය කියනවා ඒ ටික දිනු කරගන්න ඕන. දැන් එහෙනම් අපි අර සෝවන් මාර්ගයේ වඩන හැටි අද පොඩ්ඩක් සාකච්ඡා කරමු. දැන් අපි පැහැදිලිව දැනගත්තා මරණ මොහොතේදී රාග දෝෂ මොහ. දැන් ඕගොල්ලෝ මේ වෙලාවේ පවා ඒවා ප්‍රහාණය කරන්න. දැන් ආමිෂ පූජාව ශාසනයේ තියෙන ඒකනේ. ආමිෂ පූජාවෙන් කරන්න මොකද්ද? රාග දෝෂ මොහ තදංග ප්‍රහාණය කරනවා. තාවකාලිකව යටපත් වෙන්නේ. ඒක සමුච්ඡේද ප්‍රහාණය වෙන්නේ නැහැනේ. කලගෙඩියක් ජලාශයක අතින් තද කරගෙන ඉන්න තාක්වල් ඒ කලයේ ජලාශය යට තියෙනවනේ. අත ගත්තා මොකද වෙන්නේ? ආය උඩට එනවා. ඒ වගේ තාවකාලිකව ඒ කෙලෙස් යටපත් වෙනවා ආමිෂ පූජාවෙන්. ඔය දස රාජ්‍ය ධර්ම, දස පින් කිරියවත්, දස පුණ්‍යක්‍රියා ආදී කටයුතු වල සීල සමාධි ප්‍රඥා ආදී සාමාන්‍ය මේ ශාසනයේ තියෙනවනේ ආමිෂ පූජා. ඒ වලින් කරන්නේ රාග දෝෂ මොහ පදංග ප්‍රහාණ විතරයි. ඉතින් අර පංච නීවර නැති කරන්න නම් ඊට පස්සේ භාවනා කරන්න ඕන. සමත භාවනා කරන්න එපා. සමතේ වඩන නම් ආනාපානසති භාවනාව, කායගතංසති භාවනාව, මෛත්‍රී භාවනාව ආදී කමඨාණක් හොඳින් වඩා ගත්තාම ඊටත් එහා ගියව චිත්ත ශක්තියක් ඕගොල්ලන්ට දියුණු වෙනවා. ඒව තමයි පංච නීවර නැති වෙලා
පළවෙනි ධ්‍යානෙ දෙවෙනි තුන හතරට යන්න පුළුවන් ශක්තිය තියෙන. ඒකට කියන්නේ විස්කම්බන ප්‍රහාණය. ඊළඟට දස සංයෝජන නැති කරන්න ඒ දෙකෙම බෑ. දන් දීලවත් සමත භාවනාවත් කරලා ඒ කෙලෙස් නැති කරන්න බෑ. ඒ කෙලෙස් නැති කරන්න නම් අනිවාර්යයෙන්ම යා විදර්ශනා භාවනාව කරන්නම ඕන. එතකොට ඒ විදර්ශනා භාවනාව කරන්න පුළුවන් වෙන්නේ පින්වතුනි බුද්ධෝත්පාද කාලයක පමණයි. අබුද්ධෝත්පාද කාලවලදී ධ්‍යානලාභීන් ලෝකේ ඕන තරම් පහළ වෙනවා. ඈ නමුත් මාර්ගඵල ලබා ගත්තා උත්මේ ලෝකේ පහළ වෙන්නේ කොයි කාලෙකද? සම්බුද්ධෝත්පාද කාලයේ. ඉතින් අපි බොහොම වාසනාවන්තයි බුද්ධෝත්පාද කාලයක මිනිස්සු කියලා ඉපදුනා. දැන් අපි මේ භවයට ආවේ වෙන වැඩක් කරන්න නෙවෙයි. ඕගොල්ලෝ ඉතින් මේ ජීවත් වෙනවා ඉගෙනගෙන කියාගෙන ගේ දොර හදාගෙන රැකිරක්ෂා ආදී දේවල් කරන්න. හැබැයි ඔක්කොම අතහැරලා යනවා. සබ්බම් පහාය ගමනිය. අත්තානෝ ලෝකෝ අනිබිස්සරෝ සබ්බම් පහාය ගමනිය. මේ ලෝකේ තමාගේ නෙවෙයි. සියල්ල අතහැරලා යන්න වෙනවා. අතහැරලා යන අපිට පිහිට වෙන්නේ සද්ධර්මයේ තුල පමණයි. ධම්මෝ හවේ රක්කති ධම්මචාරී. ධර්මයේ තුලට එන කෙනාට ධර්මයේ රැකවරණය ලැබෙනවා. හැබැයි ප්‍රාර්ථනා කළ කිසිම තැනක මේ ශාසනීය මාර්ගඵල ලබන්න බෑ. බුදුහු කෙනෙක් දේශනා කළනේ තුම් මේ කිච්ඡං ආතප්පං. ඔබ විසින් කළ යුතු දේ කරන්න බුදුවරු මාර්ගපතිසකත්වය දෙනවා. අපිත් කරන්නේ ඒකයි. ඔබ විසින් කළ යුතු දේ කරන්න ශීල සමාධි ප්‍රඥා දියුණු කරන්න ඔය අයට මේ භවයේදී නිවන් දකින්න පුළුවන්. පින්වත්නි සසරට යනවා කියන එක හරි අපහසුයි. සසරට යනවා කියන එක හරි අපහසුයි. නිවන් දකින්න හරි පහසුයි. ඉතින් අපි අපහසු තැන්වලට කරගහනවා. දකින්න පුළුවන් නිවන් දකින්න පුළුවන් හැම පහසුකමක් තියෙන මේ නිවන අපි අතහැරලා යනවා. ඉතින් බුද්ධෝත්පාද කාලයක් නැවතත් අපිට ලැබෙයි කියන එක අපිට හිතන්න බෑ. මේ ලෝකයේ තියෙන වැඩිපුරම තියෙන බුද්ධ ශූන්‍ය කාලය. ඒ නිසා බුද්ධෝත්පාද කාලයක උත්පත්ති ලැබූ අපිට දැන් එහෙනම් කරණ තියෙන මාර්ගඵල ලබා ගැනීම සඳහා පමණයි. අද මම මේ මාතෘකාව වශයෙන් ගත්තේ අර දස සංයෝජන කිව්වනේ. සක්කායදීටි විචිකිච්ඡා සීලබ්බත පරාමාංශ කාමරාග පටික රූපරාග අරූපරාග මාන උද්දච්ච අවිද්‍යාව. ওই 10ක්නේ දැන් අපේ හිතස් සමග යන්නේ. ওই 10 තිබ්බොත් ඉතින් අපිට නිරන්තරයෙන් බුදුහාම දේශනාල් තියෙන ප්‍රත්‍යඥ තත්වයෙන් මැරුණොත් ওই සංයෝජන 10 තියෙනවා නම් ප්‍රත්‍යඥ එහෙම මැරුණොත් එයාගේ සංසාරේ වැඩිපුරම එයා යන්නේ කොහටද? සතර පායට කියනවා. ප්‍රත්‍යඥයන්ගේ මහගෙදර බුදුහාඳුරුව පැහැදිලි කරන්නේ මොකද්ද? චත්තාරෝ අපායා සකගේ සදිසා සුඛී ගෙදර වගේ කියලා. චත්තාරෝ අපායා සතර අපාය නරකේ තිරිසම් ප්‍රේත අසුර නිකාය කියනවා සතර අපාය. ප්‍රත්‍යඥයන්ගේ මහගෙදර වගේ. මහගෙදර දන්නවනේ අපිටත් මහගෙවල් තියෙනව නේද? ඉතින් අපේ මහගෙදරට යන්න කිසිම දැනුම් දීමක් කරන්න ඕනේ නැහැ. ඕන වෙලාවක අපේ මහගෙවල් වලට යන්න පුළුවන්. ඒ වගේ ප්‍රත්‍යඥ තත්වයෙන් මැරුණොත් බොහෝ විට අපිට යන්න වෙන්නේ කොහෙද? මහගෙදරට. මහගෙදර කියන්නේ මොකද්ද? සතර අපායට. ඒ නිසා ඕගොල්ලෝ මෙන්න මේ කාරණා හොඳට හිතරගන්න. ඒ නිසා අපි දැන් එතෙන්දී සංයෝජන 10 නැතිකරන්න අපිට තියෙනවා ප්‍රතිපදාවක්. ඒ පහව තමයි අනිත්‍ය සංඥා භික්කවේ භාවිතා සබ්බං කාමරාගම් පරියාදීති සමෝහಂತಿ. අනිත්‍ය සංඥා භික්කවේ සබ්බං රූපරාගම් පරියාදීති සමෝහಂತಿ. අනිත්‍ය සංඥා භික්කවේ භාවිතා සබ්බං අරූපරාගම් පරියාදීති සමෝහಂತಿ. අනිත්‍ය සංඥා භික්කවේ භාවිතා අස්මිමානම් පහියන්ති. අස්මිමානී කියන්නේ සක්කාය දිට්ඨිය. ඊළඟට අවිජ්ජා පහියන්ති විජ්ජා උපජ්ජන්ති. ප්‍රතිඵල හයක් තියෙනවා. එකම කමඨාණයි වඩන්න තියෙන්නේ. ඒක නිසා බුදුහාමුදුර දේශනා කළන්නේ මේ හිත. හිතක් අපේ තියෙනවනේ. අපිට හැම කෙනාටම හිතක් තියෙනවා. හිත හටගන්නා ස්ථාන හයක් තියෙනවා. මොනවාද ස්ථාන හය? ඇස, කන, නාසය, දිව, කය, මන. ඔය හයෙන්නේ. ඔකට කියන්නේ ආයතන. ඉන්ද්‍රිය කියනවා, ద్వාර කියනවා. ඔන්න ඔය ආයතන, ඉන්ද්‍රිය, ద్వාර කියන ඒ එක ආයතනයක් ඉස්සලාම පළවෙනි ආයතනේ ඉස්සලාම ගන්නවා. මෙහෙමයි ඇස. ඇස පුරාණ කර්මයක්, ඉන්ද්‍රියක්, ద్వාරයක්, ආයතනය, ශක්තිය අතරක්. අනිත්‍යතෝ, දුක්ඛතෝ, රෝගතෝ, ගණ්ඩතෝ, සල්ලතෝ, අගතෝ, ආබාධතෝ, පරතෝ, පලෝකතෝ, ශුඤ්ඤතෝ, අනත්තතෝ. ඇසෙහි තද ස්වභාවය ගත්තාව පටිවිධාතු. ඒ විදිහට
අනිත්‍යතෝ දුක්ඛතෝ රෝගතෝ ගණ්ඩතෝ සල්ලතෝ අගතෝ ආබාධතෝ පරතෝ පලෝකතෝ ශුඤ්ඤතෝ අනත්තතෝ. ඊළඟට ඇසගෙන රූපෙහි උණුසුම් ස්වභාවය ගත්තා වූ තේජෝ ධාතුව ඒ විදිහට එකලස ආකාරයෙන් වඩන්න ඕනේ. හමායන ස්වභාවය ගත්තා වූ වායෝ ධාතුව ඒ විදිහට උණුසුම් වඩන්න ඕනේ එකලස ආකාරයෙන්. ඊළඟට වැගිරින් ස්වභාවය ගත්තා වූ ආපෝ ධාතුව. එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධාතු හතර අර විදිහට එකලස ආකාරයෙන් වඩන්න ඕනේ. ඒක තමයි අනිත්‍ය සංඥා වඩනවා කියන්නේ. ඊළඟට ඇසට සම්බන්ධ වෙලා තියෙන තවත් රූපයක්, ඒකට කියනවා ප්‍රසාද රූපේ. චක්කු ප්‍රසාද රූපයත් ඒ විදිහට වඩනවා. ඊළඟට ප්‍රසාද රූපයට එනවා වර්ණ රූපය කියලා එකක්. ඒ වර්ණ රූපයත් ඒ විදිහට එකලස ආකාරයෙන් වඩනවා. ඊට පස්සේ චක්කු විඤ්ඤාණ ධාතුව. ඇස ප්‍රසාද රූපේ, වර්ණ රූපේ, චක්කු විඤ්ඤාණ ධාතුව. ওই හතර ඒ විදිහට වඩනවා. ඊට පස්සේ චක්කු විඤ්ඤාණ සමග හට ගන්නවා නාම ධර්ම පහක්. අපිට වෙලා බොහොම සීමා සහිතයි ඉන්නේ. පස්ස, වේදනා, සංඥා, චේතනා, මනසිකාරකින් නාම ධර්ම පහත් ඒ විදිහට වඩලා ඊළඟට පංච උපාදාන ස්කන්ධය හේවත් රූපස්කන්ධය, වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංකාරස්කන්ධය, විඤ්ඤාණස්කන්ධය කියන්නේ ස්කන්ධ පංචකයේම ওই විදිහට වඩන්න කියලා බුදු දේශනාවේ තියෙනවා. ඉතින් ඕක තමයි අද මාතෘකාව ගත්තේ. නමුත් මේක මාතෘකාව වශයෙන් ගත්තට පැය ගණනක් විස්තර කළ යුතු ලොකු දේශනාවක්. නමුත් ඕගොල්ලන්ට මේ කාරණා හිතට ගන්න පුළුවන් විදිහට මේ දේශනාව මම පිළිගැස්සුවා. ඉතින් ඉදිරියේදී ওই පින්වතුන් ඒ සඳහා ආර්යයන් වහන්සේලා මුණ ගැහිලා මේ පංච උපාදානස්කන්ධයේ එකලොස් ආකාරයෙන් වඩන්න ඔය ඇයට සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන සංයෝජන තුන නැති කරගෙන මේ භවයේදී සෝවාන් ඵලයට පත් වෙලා නිවන් දකින්න ශක්තිය වාසනාව හැකියාව ඇති කරගන්න පුළුවන්. ඒ සඳහා මේ සද්ධර්ම දේශනාව මහෝපකාරී වේවා කියන ආශිංසනෙන් මේ දේශනාව අවසන් කරනවා. ඔබ හැමට සම්බුදු සරණයි, සදහම් පීඨයි, සංඝ රැකවරණයි. සාදු සාදු සාදු. ධර්ම දේශනාවේ දායකත්වයන් සිහිපත් කිරීමට අවසරයි කුඹල්වෙල පදිංචිව සිටි බණ්ඩාරවෙල සමුපකාර සමිතියේ තොග ගබඩා කළමනාකාරවරයෙකු සහ පසුව ව්‍යාපෘති අධීක්ෂණ නිලධාරී වශයෙන් සේවය කර විශ්‍රාමිකව සිට පරලෝක ප්‍රාප්ත වූ ටී වික්ටර් පෙරේරා මැතිතුමා 2023 ජූනි මාසයේ 22 දිනට දිවංගත වී වසර 8ක් එතුමා සිහිපත් කර පින් අනුමෝදන් කිරීම එතුමාගේ භවගාමී දිවිය වාසනාවන්ත වේවායි ප්‍රාර්ථනා කිරීම දෙපාර්ශවයේ පරලෝක ප්‍රාප්ත වූ දෙමව්පියන් සහෝදර සහෝදරයන් ඇතුළු සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කර නිවන් සුව ප්‍රාර්ථනා කිරීම සුජීවත්ව සිටින එතුමාගේ ප්‍රිය බිරිය නාලිනී පෙරේරා මැතිනිය, ඉරෝෂි, හර්ෂ, නිලූෂ දූදරුවන්ට නිදුක් නිරෝගී සුවය චිරජීවනය ප්‍රාර්ථනා කිරීම දිගාසිරි ප්‍රාර්ථනා කිරීම ජූලි මාසේ 10 දින උපන්දිනය යෙදී ඇති හර්ෂ පුතුට නිරෝගිමත් සුබ උපන්දිනයකට සිත ශාන්තිය ප්‍රාර්ථනා කිරීම ඒ වගේම ධර්මදේශනාව ශ්‍රවණය කළ සියලු දෙනාට උතුම් වූ ධර්මාවබෝධය ලැබේවා කියන උදාර ප්‍රාර්ථනාව ගෞරවනීය දේශකයන්න් වහන්සේට උන්වහන්සේගේ ශාසනික කටයුතු වඩාත් පුළුල්ව කරගෙන යාමට නිදුක් නිරෝගී සුවය ලැබේවා කියන ප්‍රාර්ථනාව උතුම් වූ ධර්මාවබෝධය ලැබේවා කියන ප්‍රාර්ථනාව මියගිය සියලුම රණවිරුවන්ට පින් අනුමෝදන් කිරීමත් ආබාධයන්ට ලක් වූ සියලු රණවිරුවන්ට නිදුක් නිරෝගී සුවය ලැබේවා කියන උදාර ප්‍රාර්ථනාව ඇතිවත් අද දවසේ ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ එල්ල කුඹල්වෙල 335 නිවසේ පදිංචි පින්වන්ත ඩී.එල්. නාලිනී පෙරේරා මැතිනිය ප්‍රධාන පවුලේ සේලු දෙනා. ඩබ්ලිව්.බී. චතුරංගනී මාතාව ලෙල්ලෝ පිටිය රත්නපුර සිට ධර්මදේශනාවේ දායකත්වයට එක්වෙනවා. වසර 2කට පෙර දිවංගත වුණු වඩුගේ බලදේව ආනන්ද ආදරණීය පියාණන් සිහිපත් කර එතුමාට පින්පෙත් අනුමෝදන් කිරීම මහින්ද ලොකු තාත්තාට පින් අනුමෝදන් කිරීම සිහිපත් කිරීම නමින් මිය පරලව ගිය සියලුම නෑසියන්ට පින් අනුමෝදන් කිරීම ඒ වගේම ආදරණීය ස්වාමියා නුවන් ප්‍රභත් ජයරත්න මහත්මාට ආදරණීය මෑණියන් කුලරත්න මැණිකේ මාතාවට නිදුක් නිරෝගී සුවය චිරජීවනය පතා
මෙලෙස ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ රත්නපුර ලෙල්ලෝපිටියේ පදිංචි WB චතුරංගනී මාතාව ප්‍රධාන පවුලේ සියලු දෙනා. 18 වෙනි උපන්දිනය සමරන ලක්ෂී මල්දිනී සුමනවීර දියණියට දියණියගේ සියලු කටයුතු සඵල වේවා කියන ප්‍රාර්ථනාව අරමුණ, ඒ වගේම ඇයගේ සියලු කටයුතු අනාගත කටයුතු සියල්ල සාර්ථක වේවා කියන උදාර ප්‍රාර්ථනාව ඇතිව අද දවසේ එතුමියට සුබපතන්නේ දියණියට සුබපැතුම් මෙක් කරන්නේ ආත්තම්මා සීයා පුංචි ප්‍රධාන පිරිස. මේ අය දායකත්වයට එක්වන්නේ කුරුවිට මිල්ලවිටිය සමාධි පෙදෙස නිවසේ සිටයි. ලක්ෂේ මල්දිනේ සුමනවිර දියණියට අපි සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. LS බණ්ඩාර මහතා අංක 30 නුවරපාර පස්යාල නිවසේ සිට ධර්මදේශනාවේ දායකත්වයට එක් වෙනවා. ජූනි මාසයේ 24 වෙනි දිනට 86 වෙනි උපන්දිනය යෙදෙන විශ්‍රාමලත් නියෝජ්‍ය විදුහල්පති LS බණ්ඩාර මහතාට නිදුක් නිරෝගී සුවය චිරජීවනය ප්‍රාර්ථනා කිරීම, නමින් මිය පරලොව ගිය සියලුම නෑසියන්ට පින් අනුමෝදන් කිරීම, සුජීවත්ව සිටින පවුලේ සියලු දෙනාට සුවසෙත පතා ධර්මදේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ දරුවන් ජානක ඉන්දික පුෂ්පා ප්‍රධාන පිරිස. මේ අය දායකත්වයට එක්වන්නේ පස්යාල නුවරපාර අංක 30 නිවසේ සිටයි. මාතර වල්පොළ පදිංචිව සිට දිවංගත වුණ ගුණවති ජයසිංහ මෑණියන් සිහිපත් කිරීම, එතුමියට පින්පෙත් අනුමෝදන් කිරීම, ලියනගේ පියාණන් සිහිපත් කිරීම, පියාණන්ට පින්පෙත් අනුමෝදන් කිරීම, අතුරල ආසිර නිවසේ සිට මිය පරලොව ගිය රේඩින් සිල්වා සහ සැසලින්ද සොයිසා දෙමව්පියන්ට පින් අනුමෝදන් කිරීම, වර්ග පරම්පරාගත මිය පරලොව ගිය සියලුම ඥාතීන් සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, සුඛී සුවපත් භාවයට මේ අය පත් වේවා කියන උදාර ප්‍රාර්ථනාව, ඒ වගේම සුජීවත්ව වෙසෙන සියලු දෙනාට සුවසෙත ප්‍රාර්ථනා කිරීමේ අරමුණද ඇතිව අද දවසේ ධර්මදේශනාවේ දායකත්වයට එක්වන්නේ කළුතර උතුර හොරණපාර නිවසේ පදිංචි ලලිතා මානෙල් ලියනගේ මාතාව ප්‍රධාන පවුලේ සියලු දෙනා. මීළඟට මා ඉතාම ගෞරවයෙන් ආරාධනා කරනවා ගෞරවනීය ස්වාමින් වහන්සේට පුණ්‍යානුමෝදනාව සඳහා. අද සද්ධර්ම දේශනාවේ දායකත්ව කීපයක් තියෙනවා. ඒ හැම පින්වතුන්ම නිමිති වශයෙන් ගෙනෙන් තියෙන්නේ තමන් නමින් මිය පරලෝ ගියා වූ ඒ වංශ පරම්පරානුගත ඥාතිවරයන්ට පරලෝක වශයෙන් පින්පෙත් අනුමෝදන් කිරීම, සුජීව ජීවත් වෙනා වූ හැම දෙනාට තුරුණන්ගේ ආශිර්වාදයෙන් මේ ලෝක වශයෙන් පැමිණීමට ඇත්තාවුද පැමිණියාවුද සීලුම ග්‍රහ අපලොප්පද්‍ර දූරී භූත කරන යහපත් සැපවත් වාසනාවන්ත චිරජීවන තත්ත්වයක් උදා කර ගැනීම කියන අභිලාෂය ඇතිව තමයි මේ පින්කම සිදු කරනු ලබන්නේ. ඉතින් ඒ අයගේ අභිමතාර්ථයන් ඒකාන්තයෙන් මේ සිද්ධ වේවා. තමන් නම් මේ පරලෝකයේ ආව සීලුම වංශ පරම්පරාවන සීලුම බන්ධු වර්ගයා ඥාති වර්ගයා මේ කුසල ශක්තියින් තම තමන් විසින් සිදු කරගත්තා වූ පිනක් දහමක් සිය අනුමෝදන් වෙත්වා. දිව්‍යන් සහිත ලෝකවත් සත්වත් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වෙන්නා වූ ඒ ඥාතින්ගේ ඥාති ආශිර්වාදිනු, දිව්‍යන් සහිත ලෝකවත් සත්වයන්ගේ ආශිර්වාදිනු, තුරුණන්ගේ ආශිර්වාදිනුත්, සීලුම දාන අතර උත්තුම්ම දානීය වූ ධර්ම දානමේ මහා කුසල ශක්තියින් පැමිණෙන්නා වූ සීලුම ආශිර්වාදිනුත් මේ පින්වත් හැම දෙනාට මේ ලෝකවස්යෙන් පැමිණීමට අත්තාවුද පැමිණියාවුද සීලුම ග්‍රහපල උපද්දුර දූරිභූතේවා යහපස්සිතුම් පැතුම සමධිමත් භාවයට පත්වේවා. ආමිස පූජා ප්‍රතිපත්ති පූජා දියුණු කරගෙන මේ භවය තුළදීම සංයෝජන නැති කරගෙන මාර්ගඵල ලබා නිවන් දැකීමට ධර්ම දානමේ කුසලයේ පාරමිතාවක්ම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වෙන්න හොඳයි. ආකාසට්ඨාති බුම්මට්ටා දේවානාගා මෛදිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරන් රක්කන්තු ලෝක සාසනං. ආකාසට්ඨාති බුම්මට්ටා දේවානාගා මෛද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරන් රක්කන්තු දේශනං. ආකාසට්ඨාති බුම්මට්ටා දේවානාගා මෛද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරන් රක්කන්තු සංසදා ධර්මස්රවණාං සංසිංහ බැම දෙනාටම යහපතක්ම වේවා. අභිවාදන සීලිස නිච්ඡං උද්ධාපචායිනෝ තත්තාරෝ ධම්මාවද්දන්ති ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති පඤ්ඤා සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු. තිරුවන් සරණයි.
ධර්මදේශනය පැවැත්වූ ගෞරවනීය දේශකයන්න් වහන්සේ මිනුවන්ගොඩ යටියන ශ්‍රී සුදර්ශන ජාත්‍යන්තර භාවනා මධ්‍යස්ථානයේ ප්‍රධාන අනුශාසක පූජ්‍යපාද ගම්පහ සිරිසීවලි ස්වාමින් වහන්සේ. අපි උන්වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය සාදුකාරයක් දී ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. මෙවැනි ධර්මදේශනයක දායකත්වය ලබා ගැනීමට ඔබත් කැමතිනම් ඔබට පිළිවන් අපට කතා කරන්න අපේ දුරකථන අංකය 0112 69 71 40. මෙම ධර්මදේශනය SLBC ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේද Dialog TV 25, PO TV 94, ජය රූපවාහිනිය ඔස්සේද විකාශය වෙන වග සිහිපත් කරන්නට කැමැතියි. මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කළ ඔබට සම්මා සම්බුදු සරණයි.